Hello guys, ආයිබෝවන් මේ වීඩියෝ එකේ අපි බලන්න යන්නේ අපිට යන loss ටික අඩු කරන්නේ කොහොමද කියලා. මේකේ loss එක නැති කරන්න බෑ. loss එකක් නැතුව features කරන්න බෑ. ඒ වගේම ඕනෑම trading platform එකේ අපි loss එකක් නැතුව වැඩේ කරන්න බෑ. හරි? ඒ නිසා loss එක අඩු කරන්නේ කොහොමද කියලා අපි පොඩ්ඩක් හිතලා බලලා ඒ විදියට අපි කරන්න ඕනේ. මම ඊයේ පොඩ්ඩක් loss ටික වැඩි වුණ නිසා මම පොඩ්ඩක් හිතලා බැලුවා කොහොමද මේ loss ටික අඩු කරගන්නේ කියලා. stop loss එක දෙන්නම loss එකක් වෙන්නේ කියලා ඔයාලා හිතනවා ඇති. ඒ තේම දෙයක්වත් නැහැ. then stop loss එක කියන්නේ හරියටම money manage කරන කෙනෙක්ට විතරයි ඒ stop loss එක හරියන්නේ. හරි? money management කරන්න දන්නේ කෙනෙක් තමයි stop loss එකෙන් බේරෙන්නේ. money management එක කරන්න දන්නේ නැති අය, ඒ කියන්නේ දැන් 10ක් wallet එකේ තියෙනවා කියලා 10ම trade එකට දෙම්මොත් ඒක money management එකක් නෑ. risk එක වැඩි වෙනවා. මේ දැන් මම මෙතනට දාලා පෙන්නලා තියෙනවා බලන්න. coin දෙකක් අරගෙන වෙලා ඒ coin දෙකම මේ trade එකට දෙම්මා. trade එකට දෙම්මම දැන් risk ratio එක 14.24 එවිල්ලා තියෙන්නේ. ඒත් මයිනස් එක බලන්න ROE එක -20 තියෙනවා. 21 වගේ තියෙනවා. 90 20 21 වගේම යනවා. -20 -20 යනකොටම මේ risk ratio එක 14% එවිල්ලා තියෙන්නේ. ඒක නම් ලොකු දෙයක්. සමහර traders කරනවා, මමත් කරනවා. තියෙන feature wallet එකේ තියෙන balance එකකින් මම නම් දාන්නේ percentage වලින් බැලුවොත් percentage 10යි. හරි? 100ක් තියෙනවා නම් මන් 10යි දාන්නේ. අනිත් ටික මං අල්ලන් ඉන්න ඒ 90ම මට ඕන වෙනවා. ඒ වගේම මගේ risk ratio එකකුත් 1 වගේ 1 2 වගේම එනවා risk ratio එකකුත්. හරි? එතකොට මේකෙන් loss එක වෙන්නේ නැත්නේ. stop loss එකෙන් මම loss එක බේර ගන්න පුළුවන් වෙයි. හරි? දැන් මෙහෙම කරන එකේ බලන්න. දැන් liquidation price එක බලන්න 1.092. හරි? දැන් කියමු මම stop loss එක දීලා තියෙන්නේ 1.15 නැත්නම් 1.2 හරියම දීලා තියෙනවා. මේ liquidation price එකට උඩින්ම දීලා තියෙන්නේ stop loss එක. එතකොට මේ stop loss එක ඔයාලා දාලා කිසිම වැඩක් නැහැ. නේද? දැන් 1.092 වෙනකොට මේක liquidate වෙනවා. මේකේ තියෙන ඔක්කොම නැති වෙලා යනවා. ඒ වගේම stop loss එකෙන් ඔයාලට කිසිම දෙයක් වෙන්නේ නැහැ. මොකද stop loss එක දාලා තියෙන්නේ ඔයාලා liquidation price එකට උඩින්. හරි? එහෙම බලනකොට first එන්නේ පළවෙනියට එන්නේ liquidation price එක. ඊට පස්සේ තමයි stop loss එක එන්නේ. then ඒකෙන් තමයි ලොකු loss එකක් යන්නේ අපිට. හරි? then මේකට අපි මොකද කරන්න ඕනේ කියලා මම ඊයේ හිතලා බැලුවා. ඒකෙන් දෙයක් තේරුණා මට. money management හරියටම දන්නේ නැති, නැත්නම් money manage කරන්න දන්නේ නැති, නැත්නම් money manage කරන්න බැරි කට්ටිය. ඒ බැරි කට්ටිය කියන්නේ USDT 5ටත් අඩුවෙන් ඉන්නවා නම් එයාලට money management එකක් කරන්න බෑ. තියෙන්නේ ඩොලර් 3ක් කියන්නකෝ. ඩොලර් 3ෙන් percentage වලින් 10ක් බැලුවොත් පොඩි ගාණක් ඉන්නේ. ඒකට සමහර coin වලට trade දාන්නත් බෑ. දැන් එහෙම තියෙනකොට අපි එකක් දෙකක් වගේ නැත්නම් එකමාරක් වගේම දානවා. දාන්නේ කියන්නේ දැන් ඩොලර් 3ක් තියෙනවා නම් ඩොලර් 1මාරක් අපි එකට දානවා නම් අපි දාන්නේ තියෙන future wallet balance එකකින් 50%. ඒක වැරදි දෙයක්. ඒත් අපි ඒක තමයි කරන්න ඕනේ. අපි ඒක කරන්න ඕන තැනක ඉන්නේ. මොකද අපේ wallet එක අපිට ලොකු කරගන්න බෑ. මොකද ඒ විදිහට ලොකු සල්ලි ටිකක් අපිට දාන්න බෑ. USDT 100ක් 200ක් විතර දාගන්න බැරි වුණාට අපි මේ කරනවා කොහොම හරි ටිකක්වත් ගොඩ යමු කියලයි. ඒකට මම අයිඩියා එකක් අරගෙන එවිල්ලා තියෙන්නේ මේ වීඩියෝ එකේ. ඒක සුළු දෙයක්. ඒක අපි කරන්නේ මම දෙන stop loss එක දාන්න නැතුව අපි ROE එකේ minus එක stop loss විදියට දාමු. හරි? ඒක හොඳ දෙයක්. දැන් මම කියන්නේ මොකද දැන් ROE එක -20 එවිල්ලා තියෙනවා. හරි? -20 තියෙන්නේ. සමහරට මේක -30 යන්න පුළුවන්, -50 යන්න පුළුවන්, -60 75 එම යනකොට මේක liquidate යන්නත් පුළුවන්. ඒකට අපි කරමු trade එක start කරලා ටිකක් loss යනකොට 10ක් 15ක් විතර loss යනකොට trade එක අපි
ඕපන් කරලා ටිකක් මයිනස් යනකොට ඒ කියන්නේ 10ක් 15කගේ මයිනස් යනකොට අපි මේකෙන් බලමු රිස්ක් රේෂියෝ එකයි අපේ මයිනස් එකත් බලලා අපි ROE එකේ percentage එක stop loss විදියට set කරගමු. ඒක හොඳ දෙයක්. ඒක කොහොමද දැන් සාමාන්‍යයෙන් කියනකො මම කියන සාමාන්‍යයෙන් -30 නැත්නම් 35 වගේ stop loss එක හදාගන්න ඒක හොඳයි. තියෙන බැලන්ස් එකෙන් ටිකක්වත් අපි බේර ගන්න පුළුවන්. ඒක මම ඊයේ හිතුවා. ඔයාලත් හිතලා බලන්න ඒක හරි වෙයිද නැද්ද කියලා මට මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් විදියට මට කියන්න මේක හරියයිද නැත්නම් ඒක හරියන්නේ නැද්ද කියලා ඔයාලා මට කියන්න. මම දැන් ROE එකේ percentage එක කොහමද stop loss එකට හදාගන්නේ කියලා මම කියන්න. ඒක ලොකු දෙයක්වත් නෑ. මේකේ stop profit and loss තියෙනවා. ඒක ක්ලික් කරගෙන එතනට ගිහිල්ලා position TPSL එක දෙන්න. ඒකට ගිහිල්ලා මේ stop loss එක තියෙනවනේ. මේ stop loss එකේ මේ USDT තියෙන තැනෙන් ක්ලික් කරොත් මෙතන percentage එක එනවා. මෙතන අපි දාගමු -30% කියන්නේ මේ බලන්න අපිට $0.52 loss යනකොට මේක automatically close වෙනවා. ඊට වැඩිය අපිට loss එකක් එන්නේ. සමහරට -50 පැනලා ගිහිල්ලා ආයේ ටික ටික උඩම ගියොත් අපි liquidate වෙනවා. මේකේ අපි දාලා තියෙනවා ඩොලර් 2ක් විතර. ඒ ඩොලර් 2ම නැති වෙන්න පුළුවන්. ඒකට අපි ඩොලර් භාගයක් නැති කරන එක හොඳයි. අවුලකුත් නෑ මේකේ. අපි මෙහෙම set කරගමු. මේක හොඳ දෙයක්. එහෙම නැත්නම් 35 set කරගමු. ඔයාලට ඕන ගාණක් 40 set කරගන්නත් පුළුවන්. ඔයාලා 50 set කරගන්නත් පුළුවන්. ඒක 50 දැම්මම මේක එනවා ඩොලර් 0.88 කියලා මේකේ වටනවා. හරි මෙතන බලලා දාන්න. ඒත් -20 දාන්න එපා. -20 කියන්නේ නිකම් මේ පොඩි ඩවුන් එකක් ඒක. එහෙම දාන්න එපා. -35 වගේ දාන එක පොඩ්ඩක් ස්ටෑන්ඩඩ් එහෙම දාමු. හරි -30 මම හිතන්නේ ඒක පොඩි ඩවුන් එකක් තමයි. ඒතර ඩවුන් එක ගිහිල්ලා ආයේ උඩට යන්න පුළුවන්. දැන් මේ ට්‍රේඩ් එක මේ coin එක නම් ඊයේ මම බලනකොට -75 වගේ තිබ්බා. දැන් ආයේ -2019 වගේ විල්ලා තියෙනවා. එහෙම තමයි coins කියන්නේ. ඒත් මං ඊයේ නම් හිතුවා මේක liquid වෙයි කියලා. ඒත් liquid වුණේ නැහැ. සමහරවිට liquidate ගියොත් දැන් ඩොලර් 2කුත් මං ගාව නැහැ. ඒකට අපි ඩොලර් භාගයක් විතර loss වෙන එකේ කිසිම අවුලක් නැහැ. අපිට හෙට අනිද්දා නැත්නම් අනිත් ට්‍රේඩ් වලින් අපි මේක අල්ල ගන්න පුළුවන්. හරි? එච්චරයි මේ වීඩියෝ එක මම කියන්න ආවේ. මේක හරිද හොඳයිද කියලා ඔයාලා මට හිතලා බලලා වීඩියෝ එක බලලා මට කමෙන්ට් එකක් කරන්න. හරි? ආයෙත් වෙන අයිඩියා එකකින් වෙන වීඩියෝ එකකින් අපි හම්බෙමු.